සුබ දවසක් ඔයාලට. ඔයාලා එකතු වෙලා මේ SL ජයම්පති YouTube channel එකත් එක්ක. ඉතින් අද මම කතා කරන්නේ Play Store එකෙන් ගන්න පුළුවන් සුපිරි Android app එකක් ගැන. ඉතින් මේ app එකේ නම Gboard. ඉතින් Gboard කියන්නේ keyboard එකක්. ඉතින් මේ keyboard එකෙන් කරගන්න පුළුවන් කාර්යයන් මොනවද? ඒ වගේම Play Store එකේ දහස් ගණනක් keyboard තියෙනවා. ඉතින් මේ keyboard එක ඒ අතරින් ප්‍රමුඛ ස්ථානයක් ගන්නවා. ඉතින් Google සමාගම විසින් මේ keyboard එක සඳහා artificial intelligence තාක්ෂණය, ඒ වගේම machine learning තාක්ෂණය මේ keyboard එක සඳහා යොදාගෙන තියෙනවා. ඉතින් ශ්‍රී ලාංකික අපිට මේ keyboard එක මගින් සිංහලෙන් type කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම voice typing කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම වැදගත්ම දේ තමයි සිංහලෙන් type කරන ඕනම දෙයක් ඕනම භාෂාවකට edit කිරීමේ හැකියාව. එහෙම නැත්නම් convert කිරීමේ හැකියාව තියෙනවා. උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම ඔයා සිංහලෙන් type කරන ඕනම දෙයක් ඉංග්‍රීසියට පරිවර්තනය වෙනවා. ඔයාට කාට හරි ඉංග්‍රීසි මැසේජ් එකක් යවන්න ඕන නම් ඔයා මේ keyboard එකේ type කරනවා සිංහලෙන් type කරායින් පස්සේ ඒක ඉංග්‍රීසියට convert වෙනවා. ඉංග්‍රීසියට පරිවර්තනය වෙනකොට ඔයාට ඉංග්‍රීසියෙන් යවන්න පුළුවන් මේ message එක. ඉතින් හරිම පහසුයි. ඉතින් අපි කොහොමද බලමු මේක download කරන්නේ, install කරන්නේ කොහොමද, මේකේ settings සකසා ගන්න, ඒ වගේම මේකේ voice typing කරන්නේ කොහොමද, ඒ වගේම කාට හරි අපි සිංහලෙන් type කරලා ඉංග්‍රීසි message එකක් යවන්නේ කොහොමද, මේ හැම දෙයකම A to Z කතා කරනවා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම පහළ තියෙන subscribe button එක ඔබන්න, ඒ වගේම notification button එකත් ඕල් දාලා තියාගන්න මම දාන වීඩියෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මම මගේ channel එකේ ගෙන හැමදාමත් ඔයාලට වටින වීඩියෝ ඉතින් ඔයාලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. හරි. ඔයාලා මුලින්ම යන්න ඕන Play Store එකට. මම දැන් යනවා මගේ Play Store එකට. Play Store එකට ගිහිල්ලා ඔයාලා Play Store එකේ search කරන්න Gboard කියලා. දැන් මම මේ උඩින්ම තියෙනවා Gboard කියලා. මම මේ Gboard කියන එක දෙනවා. දුන්නායින් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් එවි. Gboard the Google keyboard කියලා. Gboard the Google keyboard කියලා. ඉතින් මේක ඔයාලා download කරගන්න, install කරගන්න. දැන් මම මේක install කරගෙන තියෙන්නේ. මට මේක open කරගන්න විතරයි තියෙන්නේ. මම දැන් මේක මෙතනින් open කරගන්නවා. open කරන්න කලින් ඔයාලට බලන්න පුළුවන් පහලින් මේ app එක ගැන මේ තියෙන්නේ. ඉතින් මේක මිලියන 9කටත් වඩා පාවිච්චි කරලා තියෙනවා. ඒ විස්තර වලට පහලින් බලා ගන්න පුළුවන්. හරි, මම දැන් මේක ඕපන් කරනවා. ඕපන් කරගත්තායින් පස්සේ මෙන්න මේ වගේ තැනකට ඒවි ඔයාලට තියෙන මෙන්න මෙතනින් enable in setting කියන එක ක්ලික් කරන්න. මම දැන් මේ enable in setting කියන එක ටච් කරනවා. හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට යනවා. මෙන්න මෙතන පහළ තියෙනවා Gboard multi language typing කියලා. ඔයාලා මෙන්න මේකට ටික් එක දාගන්න. මෙන්න මේකට. මේකට ඔයාලා ටික් එක දාගන්න. හරි. දාලා මේක ඕකේ කරන්න. හරි, දැන් මේක done කියලා වැටුණා. ඊට පස්සේ ඔයාලා මේ පළවෙනි step එක හරි. ඊට පස්සේ ඔයාලා දෙවෙනි step එකට යන්න. මෙන්න මෙහෙම ඔයාලගේ display එක මෙහෙම පැත්තට අදින්න. පැත්තට ඇද්දායින් පස්සේ select input method කියන එක ඔයාලන් මේක touch කරන්න. ඊට පස්සේ මෙතන තියෙන ඔයාලගේ phone එකේ තියෙන keyboard ටික. ඉතින් මම මෙන්න මෙතන මගේ Gboard කියන එකට මම මෙහෙම ටික් එක දාගන්නවා. දාලා ඉවරලා දෙවෙනි step එකත් හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනින් ඔයාලා language එක තෝරගන්න ඕන. මෙන්න මෙතන language එකකින් තැනට යන්න. ගිහිල්ලා ඉවරලා ඔයාලා මෙන්න මෙතන language එක තෝරගන්න ඕන. මෙන්න මේ සිංහල කියලා ඉතින් තියෙන්නේ මේ language එක මෙතන touch කරන්න. මෙහෙම touch කරායින් පස්සේ ඔයාලට මෙතනින් දෙන්න පුළුවන් keyboard එකක්. ඉතින් මම දෙනවා මෙන්න මේ සිංහල කියන එකක් දෙනවා. ඊට පස්සේ මෙන්න hand writing කියන්නේ මෙන්න මේකට ඒකටත් මම ටික් එක දාගන්නවා. හරි, ඉංග්‍රීසි එකට මම දාලා තියෙන ටික් එක කලින්ම ඔයාලා මේ තුනටම ටික් තුන දාලා මෙන්න මෙතනින් done කියන එක දෙන්න. හරි, ඊට පස්සේ ඔයාලා මෙතනින් back වෙන්න. මෙන්න මෙතන ඊතලයේ තියෙනවානේ. මෙන්න මේ ඊතලෙන් මෙතන තියෙන ඊතලෙන් ඔයාලා මෙන්න මෙතනින් back වෙන්න. back වෙලා මෙන්න මේක තියෙනවා පහළ preference කියලා. දෙවෙනි එකට යන්න. ඉතින් මේකට ගියන් පස්සේ ඔයාලට emojis මේ keyboard එකට add කරගන්න ඕන. ඔය තියෙන එක මූණවල් ඒ වගේ emojis set කරගන්න ඕන. මෙන්න මේක ටික් එක දාන්න. හරි. ඊට පස්සේ show language switch key. ඒක නම් අවශ්‍යම නැහැ. ඒක තියෙන්න ඉන්න. ඊට පස්සේ show emoji symbol keyboard. ඒකට ටික් එක දාලා තියෙන එකට ටික් එක දාගන්න. ඊට පස්සේ මේ layout on handed mode කියන ඒකත් ක්ලික් කරන්න. ක්ලික් කරලා ඉවර වෙලා ඔයාලට මේක ඕනනම් දකුණු අතින් ඕනනම් දකුණු අත පුරුදු කෙනෙක් නම් right handed කියන එකට දාන්න පුළුවන්. වම් අත පුරුදු කෙනෙකුට නම් වම් පැත්ත දාගන්න පුළුවන්. ඉතින් මම මේක මුකුත් කරන්නේ නැහැ. ඔයාලා ඒක කරලා බලන්න. ඔයාලට පුරුදු අතට දාගන්න පුළුවන්. ඊට පස්සේ මේ keyboard high get ඒකට ගිහින් බලමු. මෙතනින් දාගන්න පුළුවන් අපේ keyboard එක මම normalම තියෙනවා මෙතනින්. ඔයාලට short කරගන්න පුළුවන්, mid කරගන්න පුළුවන්. ඉතින් මේක එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ. normalම තියෙනවා. ඊට පස්සේ emoji sticker ඒකට ටික් එක දාගන්න. emoji fast access raw ඒකට ටික් එක දාගන්න. ඊට පස්සේ ඔයාලට මේක දාගන්න පුළුවන් key එකක් press වෙන sound එක. ඒක නම් අවශ්‍ය නැහැ. ඒක phone එකේ battery එකටත් හොඳ නැහැ. ඒක අවශ්‍ය නැහැ. volume key press system default ඒ කියන්නේ අපි phone එකේම
ඔන් කරලා තියෙනවනේ කීපෙස් වෙන්න ඕන ඒක දාන්නත් පුළුවන්. ඉතින් ඒකත් අවශ්‍ය නැහැ. ඒක ඔයාලා කැමති නම් කරගන්න. ඊට පස්සේ මේ ටික මෙහෙම තියෙන්න අරින්න. හරි ඉතින් ඔයාලා මේ ටික මෙහෙම තියෙන්න අරලා මෙතනින් බැක් වෙන්න. ඔයාලා ඊට පස්සේ පැනල පහළ තියෙන ඇඩ්වාන්ස් කියලා ඔයාලා ඇඩ්වාන්ස් එකට යන්න. ගිහිල්ලා මේ ඇඩ්වාන්ස් කියන එකත් මේ ටික හතරම දාගන්න. දාලා මම මෙතනින් බැක් වෙනවා. ඊට පස්සේ මම යනවා මෙතනින් තීම්ස් කියලා තියෙනවා. මෙන්න මේ තීම්ස් කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා අපේ කීබෝඩ් එකට කැමති තීම්ස් එකක් දාගන්න පුළුවන් මෙතනින්. මෙතන තීම්ස් එකක් තියෙනවා. මේ තියෙන තීම් ඕන එකක් පාටවල් දාගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙන එක රූප මෙතනින් අපිට show more කියලා තවත් බලන්නත් පුළුවන් මෙහෙම. මේ වගේ එකක් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. කැමති එකක් අපිට මෙතනින් දාගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. හරි ඊට පස්සේ මේක මට ඇප්ලයි කියන එක දෙන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා මේක දුන්නාන් පස්සේ අපේ කී ටික ওই විදිහට පේනවා. කීබෝඩ්ස් කියන එකට ආපහු මේක ටික් එක දාගත්තාම කී ටික highlight වෙලා පේනවා. ඉතින් මේක ඔයාලා කැමති විදිහට හදාගන්න මම මේ විදිහට හදාගන්න. ඊට පස්සේ මේක ඇප්ලයි කියන එක දෙන්න. හරි. ඊට පස්සේ මම මෙතනින් බෑක් වෙනවා. මම යනවා මගේ WhatsApp එකට. මම මගේ WhatsApp වලට යනවා. හරි. ගිහිල්ලා මම WhatsApp ඕපන් කරගන්නවා. හරි මම දැන් WhatsApp එකට ඇවිල්ලා කාට හරි මැසේජ් එකක් යවන්න තෝරගන්නවා. තෝරගත්තාම මම දැන් මෙතන මැසේජ් එකක් ටයිප් කරනවා. ඉතින් මට දැන් මෙතන මට දැන් WhatsApp වලින් යවන්න ඕන සිංහලෙන්. ඉතින් මම කරන්නේ මෙන්න මෙතන සිංහල කියලා තියෙනවා මේ කීබෝඩ් එකේ අපි ස්පේස් තියෙන තැන. අන්න එක පොඩ්ඩක් මම ටච් කරගෙන ඉන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් එනවා. ඉතින් ඔයාලට සිංහල ඕන නම් මෙන්න මේ සිංහල කියන එකට දාගන්න. මෙතන සිංහල කියන දෙවෙනියට තියෙන්නේ. ඔයාලා මෙන්න මේකට ටික් එක දාගන්න. මෙන්න මේකට ටික් එක දාගන්න. හරි. දැන් සිංහල එනවා. ඉතින් මට මෙතන සිංහලෙන් ටයිප් කරන්න පුළුවන්. මම මෙතෙන් යවනවා හායි කොහොමද කියලා. ඊට පස්සේ මට මේක මෙතනින් සෙන්ඩ් කරන්න පුළුවන්. මම සෙන්ඩ් කරා. හරි. හායි කොහොමද? දැන් අපි මේක ඉංග්‍රීසියෙන් යවමු. හරි. දැන් අපි මේ මැසේජ් එක ඉංග්‍රීසියෙන් යවමු. ඒකට ඔයාලට කරන්න තියෙන මෙන්න මෙතන තියෙනවා තිත් තුනක්. මෙන්න මෙතන. අන්නේ තිත් තුන වල ටච් කරන්න. ටච් කරාන් පස්සේ මෙතනින් තියෙනවා පරිවර්තනය කියලා. මෙන්න මේක. ඔයාලා මේක ටච් කරන්න. හරි. ඊට පස්සේ ඉතින් ඔයාලට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. ඔයාලා මෙන්න මේකත් හරි කියලා දෙන්න. ඕකේ කරගන්න. හරි. දැන් මම මෙතන ටයිප් කරන භාෂාව තියෙනනේ. භාෂාව මෙන්න මෙතනින් ඔයාලා යවන්න ඕන භාෂාව ඉංග්‍රීසි කියලා දාගන්න. ඉතින් ඔයාලා වෙන භාෂාවක් ඕන මෙතනින් භාෂාව තෝරගන්න පුළුවන්. ඉතින් මම ඉංග්‍රීසි කියලා තෝරගෙන තියෙනවා. දැන් මම මෙතන ටයිප් කරනවා හායි කොහොමද කියලා. හායි දැන් ඔයාලට පේනවා ඇති මම යට හායි කියලා ටයිප් කරා. ඒ වගේම උඩින් ඉංග්‍රීසියෙන් වැටලා තියෙනවා. ඊට පස්සේ මම ආව මේක ස්පේස් එකක් තියලා කොහොමද කියලා ටයිප් හායි කොහොමද? එතකොට ඉංග්‍රීසියෙන් උඩින් වැටුණා hi how are you කියලා. මම ඒකත් සෙන්ඩ් කරනවා. දැන් ඔයාලට පේනවා මෙතන උඩින් hi කොහොමද? how are you? ඒ වගේ. ඊට පස්සේ දැන් ඔයාලට මේක ටයිප් කරන්න තේරෙන්නේ නැත්නම් ටයිප් කරන්න බැරි නම් කම්මැලි වගේ නම් ඔයාලට තියෙන්නේ ආපහු මෙන්න මේක ටච් කරන්න. ටච් කරලා මෙතන තියෙනවා තුන්වෙනියට සිංහල අත්තකුරු කියලා. මෙන්න මේක. ඔයාලා මේකට ටික් එක දාගන්න. හරි. ටික් එකට දාලා මෙතන ඔයාලට තියෙන්නේ අතින් ලියන්න. දැන් මම මෙතන ලියනවා මෙන්න මේ ඩොට් තුනට යන ඉස්සෙල්ලා ගිහිල්ලා මෙතනින් පරිවර්තනය කියන එක දෙනවා. හරි. ඊට පස්සේ දැන් මම මෙතන ලියනවා හායි කොහොමද කියලා. හායි. ඊට පස්සේ දැන් මම මෙතන ලියනවා කොහොමද කියලා. දැන් ඔයාලට පේනවා ඇති මෙතනත් හායි කොහොමද කියලා පේනවා. ඉතින් මම මේකත් සෙන්ඩ් කරනවා. ඉතින් දැන් අපි ඉංග්‍රීසියෙන් ටයිප් කරා, ඒ වගේම සිංහලෙන් ටයිප් කරා, ඒ වගේම අතින් හෑන්ඩ් රයිට් කරා. ඊට පස්සේ දැන් අපි වොයිස් ටයිපින් කරලා බලමු. දැන් මේ වොයිස් ටයිපින් කියන මෙන්න මෙතන තියෙන පොඩි මයික් එකක් වගේ අයිකන් එකක්. මෙන්න මෙතන. කොනේම. ඔයාලා මේක දෙන්න. හරි. දීලි වල මෙන්න මෙතනින් ඔයාලගේ පර්මිෂන් ඉල්ලනවා. ඉතින් මම මේක දෙනවා. allow Gboard කියන එක දෙනවා. හරි අපි දැන් සිංහලෙන් වොයිස් ටයිපින් කරලා බලමු. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති මේක කොහොමද කරන්න කියලා මම දැන් ආපහු වොයිස් ටයිපින් කරලා පෙන්නන්නම්. ඔයාලා මෙතන මේ තියෙනවා මයික් එකක්. මෙන්න මෙතන තියෙනවා මයික් එක මාක් එකක්. ඔයාලා මේක ටච් කරන්න මෙන්න මේක.
හරි. දැන් ඔයාලට පේනවා ඉතින් මම මෙතන කියපු එක මේ වැටලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ කීබෝඩ් එක පාවිච්චි කරන්නේ. ඉතින් මේක ගොඩක් වැදගත්. එතකොට ඔයාලට මෙතන තියෙන උඩ ඉමෝජිස් ඔයාලට ඕන මේ ඉමෝජිස් එකක් වුණත් ඇඩ් කරගන්න පුළුවන් මේ විදිහට. මේ විදිහට ඉමෝජි එකක් ඇඩ් කළා මම මෙතන හායි කියලා දානවා. හායි. ඊට පස්සේ මට මේක සෙන්ඩ් කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට. ඒ වගේ ගොඩක් ඔප්ෂන් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා පොඩි ඊතල මාක් එකක් මෙන්න මෙතන. මේ ඊතල මාක් එක තත් කරායින් පස්සේ ඔයාලට මේකත් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේ සෙටින්ග් සලකුණ. මෙන්න මේ සෙටින්ග් වලට ගියන් පස්සේ ඔයාලගේ කීබෝඩ් එක සෙටින්ග් වලට යන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතන මේ ටික් තුනට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක තවත් ඔප්ෂන් වලට දාගන්න. දැන් මම මේක සිංහලට දාලා තියෙන නිසා මෙහෙම තියෙන්නේ. ඔයාලට මෙන්න මේ කීබෝඩ් එක වගේ අයිකන් එකක් තියෙනවා මේ වම් පැත්තේ. ඔයාලට ඒක දුන්නායින් පස්සේ ඔයාලා කීබෝඩ් එක ඩිස්ප්ලේ එක ওই විදිහට පේන තියෙනවා මේ. මෙතන තියෙනවා පොඩි අයිකන් එකක් මේ. ඔය ලොකු කරගන්න පුළුවන්, පොඩි කරගන්න පුළුවන්. ඕන තැනකට මේක අරන් යන්නත් පුළුවන්. ආපහු පෙන්නන්න. මේ අපිට ඕන තැනකට මේක අරන් යන්නත් පුළුවන්. මේ ඩිස්ප්ලේ එකේ මේ ඕන තැනක තියන් අපිට ටච් කරන්න පුළුවන්. ඔය විදියට. ඉතින් ඔයාලට මෙන්න මේ දේවල් ටික තමයි කියලා දෙන්න තිබුණේ. ඉතින් ඔයාලට හිතනවා මේ වීඩියෝෙන් ඔයාලා යම් දෙයක් දැනගත්තයි කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි නම් පහළ තියෙන subscribe button එක ඔබන්න. ඒ වගේම notification button එකත් ඕල් දාලා තියාගන්න. මම දාන වීඩියෝ ඔයාලඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේ මොනවාරි ගැටලුවක් තියෙනම් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට තෙරුවන් සරණයි.